කවුරු හරි ඇවිත් ඔයාට කියනවා නම් ඕක කරන්න බෑ කියලා, ඒකට ඉඩ දෙන්න එපා. මං වුණත් එහෙම කියනවා නම් ඒක පිළිගන්න එපා. ඔයාට හීනයක් තියෙනවා නම් ඒක රැකගන්න ඕනේ ඔයාමයි. සාමාන්‍යයෙන් Tamanට දෙයක් කරගන්න බැරි මිනිස්සු හැමදාම බලන්නේ ඔයාටත් ඒක කරන්න බෑ කියලා ඔප්පු කරන්නයි. ඔයාට ඇත්තටම යමක් ඕනේ නම් ඒක කොහොම හරි ලබා ගන්න. ඒක එතනින් ඉවරයි. හීන පස්සේ යන මේ ගමන හරිම හුදකලයි. බය හිතෙනවා. ඒ වගේම අවදානම් වැඩි. කවුරු හරි ඇවිත් ඔයාව විශ්වාස කරනකම් බලාගෙන ඉන්න එපා. ඔයාගේ විශ්වාසය වෙනුවෙන් ඕනෑම දෙයක් කැප කරන්න ඔයා ලෑස්ති වෙන්න ඕනේ. ඔයා නිර්භීත වෙන්න ඕනේ. ඔයා නොපසුබට වෙන්න ඕනේ. හැමෝටම හීන තියෙනවා. ඒත් ඔයාගේ ජීවිතය ගැන උපදෙස් දෙන්න කාටවත් බෑ. මොකද ඔයා කවුද කියලා දන්නේ ඔයාම විතරයි. ලැබෙන හැම අවස්ථාවකින්ම උපරිම ප්‍රයෝජන ගන්න. අවට ඉන්න අය හැමෝම ඔයාගේ හීනවලට උදව් කරන්නේ නෑ. ඔයාට මේක තනිවම කරන්න වේවි. සාර්ථකත්වය කියන්නේ ලේසි දෙයක් නෙවෙයි. ඔයාට දිනන්න ඕනේ නම් ඒ අපහසුතාවයන්ට මුහුණ දෙන්න ලෑස්ති වෙන්න. ඔයා ගැනම ලොකු විශ්වාසයක් ඇති කරගන්න. ඔයාට ඔයා ගැනම ලොකු පීඩනයක් ඇති කරගන්න. රාමුවෙන් පිටත හිතන්න. ලොකු හීන දකින්න. හැබැයි මතක තියාගන්න, ඉලක්කයක් නැති හීන හුදෙක් හීන විතරයි. අවසානයේදී ඒ වගේ ඉතුරු වෙන්නේ කලකිරීමක් විතරයි. ඔයාගේ හීන කොච්චර ලොකු වෙන්න ඕනේද කියනවා නම් ඒ වගෙන් ඔයාගේ හැම බයක්ම යටපත් වෙලා යන්න ඕනේ. බය ජය ගන්න තියෙන එකම ක්‍රමය ඔයාගේ හීනයයි. ඔයා කොහේ ඉඳන් ආවත් ලොකු හීන දකින්න. ඔයාගේ ජීවිතයේ බාධක සහ අභියෝග වැඩි වෙන තරමට ඔයා තවත් ශක්තිමත් වෙනවා. ඔයාගේ හීනයට පණ දෙන්න. ඒක ආදරයෙන් රැක බලා ගන්න. ලොකු හීන දකින්න. ඔයාට අනිවාර්යෙන්ම ඒක ජය ගන්න පුළුවන්..